ඔයා අද මේ වීඩියෝ එක බලන්නේ ඔයාගේ හිතේ ගෙදර ඉඳලා මොනවාම හරි දෙයක් කරන්න ඕනි කියන අදහස තදටම තියෙන හින්දා. එන්න වෙනදා වගේම මම අදත් දෙන්නම් ඔයාට සුපිරිම අයිඩියා එකක්. ඔයාට මේ බැක්ග්‍රවුන්ඩ් එකෙන් පේනව නේද තට්ටු තට්ටු තියලා තියෙන රෙදි වගයක්. මෙතන තියෙන හැම කෑල්ලක්ම කිලෝ එකට වැඩි කෑලි. අවුරුදු ඔෆර් එක විදියට මං ඔයාලට මේවා දෙනවා කිලෝ එකක් කලින් දුන්න ගානට වැඩිය රුපියල් 150ක් අඩුවට කිලෝ 5ක් ඔයා ඕඩර් එක දානකොට. ඒ වගේම තමයි ඔයා කිලෝ 10ක් අපිට ඕඩර් එක දැම්මොත් තව 50ක් අඩු කරනවා. ඒ කියන්නේ රුපියල් 200ක් අඩු කරලා ඔයාට දෙනවා. මේක අනිවාර්යයෙන්ම ස්මෝල් බිස්නස් ස්ටාර්ට් කරන ඔයා වෙනුවෙන්ම පමණයි. අනිත් වාසිය තමයි කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට ගෙදරටම ගෙනල්ලත් දෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ ඔයාගේ පාර්සල් එක අරගෙන සල්ලි දෙන එක තමයි. මෙතෙන්දි ඔයාට මේක ඉල්ලන්න පුළුවන් යාර 6 කොලිටියෙන්, යාර 4 කොලිටියෙන්, යාර 3 කොලිටියෙන් කියලා ඕනම කොලිටි එකකින්. හැබැයි ඩිසයින් මේක මේක කියලා තෝරලා ගන්න නම් බැහැ. කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. මේ ගොඩේ එක කෑල්ලකවත් ඩැමේජ් නැහැ. ඔයාට අත්‍යවශ්‍ය නම් අපි මේ වගේ කලින් ගත්ත කට්ටියගේ ෆීඩ්බැක් ඔයාට දෙනවා. ඉතින් මං කීවේ නෑනේ මේ කට් පීස් එකක් කොච්චර ලොකුයිද කියලා. මේ කට් පීස් එකකින් අනිවාර්යෙන් ඔයාට බෙඩ් ෂීට් දෙකක් මහගන්න පුළුවන්. හිතන්න මේක කොච්චර මේ තරම් ලස්සනම ලස්සන ඩිසයින් මේ තරම් අඩුවට කිසිම කෙනෙක් දෙන්නේ නැහැ. ඔයාගේ ගෙදරට වුණාවත් ලස්සනම ලස්සන ඩිසයින් වලින් ක්වොලිටි බෙඩින් ගැලරි එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම තමා ඔයාට මං පොඩි අයිඩියා එකක් දෙන්නද? ඔයාට පුළුවන් ගෙදර මැෂින් එකක් නැත්තම් මේකම ඔන්ලයින් සේල් කරන්න කට් පීස් විදිහට. කෙනෙක් මහලා සේල් එකක් කරනකොට ඔයා ෆැබ්‍රික් සේල් කරාට කිසිම ප්‍රශ්නයක් නෑ. මොකද ඒ තරම් ක්වොලිටි මේ ෆැබ්‍රික් එක. වගේම ගාණත් අඩුයි. ඔයාටම තේරෙනවා ඇතිනේ. ඉතින් බිස්නස් එකකදී නිර්මාණශීලී වෙන තරමට තමයි ඔයාලට කස්ටමර්ස්ලා එකතු වෙන්නේ. ඉතින් ඒකත් හිතේ තියාගෙන ආරම්භ කරන්න මේ ඔෆර් එකෙන් ලොකුම ලොකු බිස්නස් එක ඔයාගේ අනාගතේ දියුණු කරගන්න. එහෙනම් ඉතින් රැඳිලා ඉන්න අපිත් එක්ක ඊළඟ අවුරුදු ඔෆර් එක, ඒ කියන්නේ ඔෆර් නම්බර් 2 අරගෙන තවත් වීඩියෝ එකකින් මේ විදිහටම හම්බ වෙන්නම්. Thanks for watching.